මං අද හදන්න යන්නේ අච්චාරුවක්. මුලින්ම රතුළුණු, අමු මිරිස්, ගස් ලබු කෑල්ලක්, කැරට් අලයක් එහෙම අරගෙන හොඳට සුද්ධ කරගන්නවා. මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ටික දැන් හොඳට හොදලා වතුර බේරෙන්නට තියන්න ඕනි. අඹ ටිකක් අරගෙන ඒකට විනාගිරි සල්පයක් එකතු කරලා හොඳට අඹර ගන්නවා. දැන් මම මැටි ඇතිලියක් ලිපේ තියලා ඒකට විනාගිරි ටිකක් එකතු කර ගන්නවා. මේක ටිකක් රත් වෙනකොට ඒකට රතුළුණු ටික දාලා ඉක්මනින්ම අයින් කරනවා. ඊට පස්සේ අමු මිරිස්, ගස් ලබු, කැරට් මේවත් වෙන වෙනමම දාලා ඉක්මනින්ම අයින් කර ගන්නවා. මේවා තැම්බෙනකන් තියන්න හොඳ නැහැ. දැන් මේ සේරම තවත් මැටි ඇතිලියක් අරගෙන ඒ ඇතිලියට දානවා. දැන් මම සුද්ධ කරගත්ත මුරුංගා පොතු කෑලි දෙකකුයි අර අඹරගත්ත විනාගිරි අඹ මිශ්‍රණයයි දාලා හොඳට කලවම් කරනවා. දැන් මේකට ලුණුයි කහ පොඩ්ඩකුයි දාලා විනාගිරි ස්වල්පයකුත් දාලා හොඳට මිශ්‍ර කර ගන්නවා.
දැන් මම පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන මේ මුට්ටියේ කට බැඳලා තව දවසක් පරණ වෙනකන් තියෙනවා. තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න.